මේ ලෝකේ සල්ලි තිබ්බ මිනිස්සු, සල්ලි නැති මිනිස්සු, බලය තිබ්බ මිනිස්සු, බලය නැති මිනිස්සු, දුක් විඳපු මිනිස්සු, සැප විඳපු මිනිස්සු. කෝ සොබා දහම රාමුවක් හැදුවද? සොබා දහම පළාතක් මායිම් කරාද? ආගමක්, ජාතියක්, කුලයක්, ගෝත්‍රයක්, වසමක් කිසිම දෙයක් තැකුවේ නෑ. සියල්ලටම පොදුවේ ඒ විනාශයට මුහුණ දෙන්න සිද්ධ වුණා. මෙතන මේක තමයි ධර්මතාවය. භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ ජරාවට පත් වෙනවා, ව්‍යාධියට පත් වෙනවා. ඒකට රාමුවක් තියෙනවද? පින්නතුනි, අපි ලෙඩ වුණාම කවුරුවත් නැති වෙනවා, අපිට දුක් විඳින්න වෙනවා, කන්ඩ බොණ්ඩ බැරුව වෙනවා. කොහෙන්ද රාමුවක්? ජරාවට පත් වුණාම කවුරුත් නැති වෙනවා, කොහෙන්ද රාමුව? අත්තාහි අත්තනෝ නත්ති. මතක තියාගන්න ජීවිතේ දවසක් එනවා පින්වතුනි අපිට අපිවත් නැති වෙනවා. හොඳට මතක තියාගන්න. සමහරු ඉන්නව නේද ඔය මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙන. ඔය අපිට අපිවත් නැති වෙනකොට පින්වතුනි, කුතෝ පුත්තෝ කුතෝ ධනං, කවර පුත්තුද කවර ධනයක්ද?